සුබ දවසක් වේවා සියලුම දෙනාට. DE plant වෙතින් නැවතත් වීඩියෝ එකක් අරගෙනයි මේ එන්නේ. ඉතින් මගේ මල් සේල් එක ඉක්මනින්ම, මොකද එක පැකේජ් එකක් සතියකට දෙන හින්දා ඉක්මනින්ම මේ පැකේජ් එක අලෙවි වෙනවා. අද නම් මම ඔබ වෙත මේ ගෙන එන්නේ මල් එකින් එක පොට් පිටින් ලබා ගන්න පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි. ගොඩ අය කතා කරනවා මල් ඉල්ලලා. නමුත් මට දෙන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මට හැකි පමණින් තමා ලබා දෙන්නේ. තවමත් මං පැළ බෝ කරමින් යන නිසා. මේ ඔබ දකින්නේ අද දිනේ මම සේල් කරන මල්. ඉතින් ඔබ මේ දකින්නේ පළවෙනියෙන්ම කියුරෝ. එතකොට මේ කියුරෝ බුෂ් එක මදර් ප්ලාන්ට් දෙකක් තියෙනවා. මේ බලන්න, හොඳින් බලන්න. ඉතාමත්ම නිරෝගීව වැඩුණු කියුරෝ පඳුරක්. ඉතින් ඔබට මම මේ කියුරෝ පඳුර දෙන්නේ පැළ නිරෝගී පැළ දෙකක් තියෙනවා රුපියල් 2500ක මුදලකට. ඊළඟට මේත් කියුරෝ බුෂ් එකක්. මට මේ වගේ පැළ දෙකක් තියෙන කියුරෝ බුෂ් මට 2500ක මුදලකට ඔබට දෙන්න පුළුවන්. ඉතාමත්ම නිරෝගීව හැදුණු කියුරෝ ඇන්තෝරියම්. බලන්න ලස්සන පීරිසියක් වගේ තියෙන ඉතාම ලස්සන මලක් මේ බලන්න. එතකොට කියුරෝ පඳුරු පොට් තුනක් තියෙනවා. ඕනම කෙනෙකුට ලබා ගන්න පුළුවන්. මේකේ නම් මදර් ප්ලාන්ට් දෙකක් අමතරව පුංචි පැළ තව දෙකක් තියෙනවා. මේ හැමම කියුරෝ බුෂ් එකක්ම ඔබට ලබා දෙන්නේ 2500ක මුදලකට. ඊළඟට මේ ඩිලීෂියා. මේ ඩිලීෂියා අඩියක් පමණ උස තියෙන මේ ඩිලීෂියා මල් පෙළේ ලබා දෙන්නේ රුපියල් 1000ක මුදලකට. ඊළඟට අද තියෙන තවත් පැළයක් අපිට ලබා දෙනවා මේ මාටිස්. අඩියක් පමණ උස. බලන්න මලේ ලස්සන, තවම ලස්සන. ඔබට කට් කරගන්නත් පුළුවන්, තව මාසෙකින් පමණ කට් කරගෙන බෝ කරගන්නත් පුළුවන්. මම මේක ලබා දෙන්නේ 1500ක මුදලකට. ඊළඟට මේ බ්ලැක් ක්වීන් පැලේ. බලන්නකෝ බ්ලැක් ක්වීන් පැලේ අඩි එකහම අඩි දෙකක් විතර උසයි. මේ බලන්න මල. මේක ලබා දෙන්නේ මම 1800ක මුදලකට. ඉතින් ඒ අනුව මම අද බ්ලැක් ක්වීන් පැලයක්, මාටිස් පැලයක්, කියුරෝ බුෂ් තුනක්, ඒ වගේම ඩිලීෂියා මල් පැලයක්. ඉතින් ඔබට අවශ්‍ය නම් මට WhatsApp message එකක් දාන්න. ඔබට මට මේ පොට් පිටින් මෙවන්න පුළුවන්. එහෙනම් ගිහිල්ලා එන්නම්. පරිස්සමෙන් ඉන්න. තුනුරුවන් සරණයි.